ආයුබෝවන් සියලු දෙනාටම Introduction to Solidworks පාඨමාලාවට සියලු දෙනාම පිළිගන්නවා. මෙම පාඨමාලාව නිර්මාණය කර තිබෙන්නේ Absolute Beginnersලට. එහෙමත් නැත්නම් මීට පෙර Solidworks software එක තුල කිසිදු නිර්මාණයක් සිදු නොකළ අයට සහ Solidworks වලට සෑහෙන කාලයකට expose නොවන සියලු දෙනාටම ගැලපෙන අරින් මෙම පාඨමාලාව පියවරෙන් පියවර නිර්මාණය කර තිබෙනවා. මෙම පාඨමාලාව තුල fundamental sketch එකක් එහෙමත් නැත්නම් circle එකක් rectangle එකක සිට මෙවැනි sketch එකක් නිර්මාණය කිරීම දක්වා යන ගමන් මාර්ගය සම්පූර්ණයෙන්ම ආවරණය කෙරෙනවා. ඒ වගේම මෙවැනි sketches මගින් part modeling මගින් assembly modeling මගින් drawing නිර්මාණය කිරීම දක්වා යන ගමන් මාර්ගය පියවරෙන් පියවර සම්පූර්ණයෙන්ම විග්‍රහ කෙරෙනවා. මෙම පාඨමාලාව තුල සාකච්ඡා කෙරෙන එක් assembly model එකක්. මෙම පාඨමාලාව විශේෂ වන්නේ මෙම පාඨමාලාව තුළ Solidworks කියන්නේ මොකක්ද? Solidworks තුළ නිර්මාණයක් කිරීමේදී සැලකිල්ලට ගත යුතු handling කියන්නේ මොකක්ද? මෙම Solidworks භාවිත වෙන්නේ කොහාදීද? Solidworks තුළ interface එක කොයි වගේද? කියන basic කාරණාවල සිට sketch නිර්මාණය කිරීම, එම sketches මගින් part model කිරීම, එම parts මගින් assembly model කිරීම සහ parts සහ assemblies මාර්ගයෙන් drawings නිර්මාණය කිරීම යන සියලුම කාරණා සාකච්ඡා කෙරෙනවා. මෙම Solidworks පාඨමාලාව නිර්මාණය කර තිබෙන්නේ project based එහෙමත් නැත්නම් challenge based. සෑම මාතෘකාවක් අවසානයේම ඔබට project එකක් හෝ challenge එකක් ලබා දීම සිදු කරනවා. මෙම challenge එක හෝ project එක මගින් ඔබට එම විෂය කරුණු හොඳින් අවධාරණය කිරීමේ හැකියාව ලැබෙනවා. මෙම පාඨමාලාව තුල සාකච්ඡා කෙරෙන තවත් assemblies. එසේනම් ඔබ සියලු දෙනාටම සුබ පතනවා මෙම පාඨමාලාව ඉතාමත් සාර්ථකව හිම කිරීමට.